ආධුනිකව ඉස් පොරුබලකින් පිටිච්ච ගන්න තීන්දුව ආධුනික වෙන ගන්න තීන්දුව නීති නීති අනුකූල නොවන දෙලකට පත් වෙලා තිබෙනවා. ඔබ දන්නවා රටේ නීතිය හදන දෙන පාර්ලිමේන්තුව. ඒ නීති හැදුවට ඒ නීති ක්‍රියාත්මක කිරීමේදී නීති ක්‍රියාත්මක වීම සඳහා නිර්මාණය වෙලා තිබෙන වාදා පිළිබඳව සහ ඒ වරටේ පවතින නීතියානුකූල භාවයට දෙන්නා වූ බරපතල මහරයක් කියන කාරණේ තමයි මම දැක්. මේ කියන්නේ ස්ථාවර නියෝග පොතේ තමයි පාර්ලිමේන්තුවේ නීති ක්‍රියාත්මක වීම සඳහා ගොඩනැගිලා තිබෙන නීතිය මේක ව්‍යවස්ථාවට සම්බන්ධයි. ඒ අනුව අද නියෝජකතා නායකවරයා විශේෂයෙන් රාජ්‍ය මුදල් කාර්ය සභාවේ සංගීතය තීරු කාර්ය සභාවේ තීන්දුව අනුව පාර්ලිමේන්තු කඩපිටු කාර්ය සභාව ඒ වගේ කාර්ය සභා ගණනාවක ඒ සක්‍රීය ව්‍යාදාමයේ සිද්ධ වීම සඳහා අවශ්‍ය නියෝජන මන්ත්‍රී සංඛ්‍යා ඒ සියල්ල නම් කරනවා. හැබැයි මට තියෙන ප්‍රශ්නේ දැන් රාජ්‍ය කිරුම් කාර්ය සභාවත් රජයේ මුදල් විනෝද කාර්ය සභාවත් ක්‍රියාත්මක වෙලා ගන්න තීන්දුව ඒවා නෛතික වශයෙන් රටේ උන්නතිය පැවැත්ම වෙනුවෙන් ක්‍රියාත්මක නොවනවා නම් මේ පාර්ලිමේන්තුව මොකටද කතානායක මොකටද මා ඒ කාර්ය රට ගිහින් ආවා විතරේ කාර්යකකුත් අරගෙන එන්න යුකලයකට අලුතෙන්මනේ ඔව් පර්මිට් එකක් හම්බුණානේ ඈ ඒ කොහොමද මම රටේදී සල්ලි ඉව බැංකුවටනේ මං කියවනේ ඉන්දියන් සල්ලි එවන්න එපා කියලා. ඉන්දියල් හරහා රට සල්ලි නොයවා නීත්‍යානුකූලව රට සල්ලි එවන ඔබට ඉලෙක්ට්‍රික් වාහනයක් ගෙන්වීමට බලපත්‍රයක්, අටු පොලියට නිවාස ණයක්, විශ්‍රාම වැටුපක් ඇතුළු වාසි ගොඩක්, ඔබ වෙනුවෙන් විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ පණිවිඩයක්.